දෙනාටම සුබ දවසක්. අද මම යන්නේ ඉස්සෝ ඩෙවල් එකක් හදන්න. අපි බලමු මේක කොහොමද හදන්නේ, මොනවද අවශ්‍ය කරන්නේ කියලා. අපි බලමු ඉස්සෝ ඩෙවල් එකට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මම අරන් දෙන ඔයිස්ටර් සෝස් මේස හැඳි 2යි. තෙල් මේස හැඳි 3යි. වෙජිටබල් ඔයිල් මම අරන් තියෙන කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. බිත්තර සුදු මදේ අරන් තියෙනවා එක බිත්තරයක. ඊට පස්සේ තක්කාලි ග්‍රෑම් 100ක් තියෙනවා. මෙන්න මේ විදිහට මම කපාගෙන තියෙන්නේ. වෙරිජ් මිරිස් කරල් 10ක් දෙකට කඩලා ලුණු වල දාලා පොඟවලා තියෙන්නේ. මේක පැයකට ආසන්න කාලයක් දැන් තියලා තියෙනවා. 3-5 කුඩු මේස හැඳි 1යි ලුණු රස අනුව ගන්න. ඉඟුරු ග්‍රෑම් 10ක් මේ විදිහට කපාගෙන තියෙනවා. සුදු ලුණු ග්‍රෑම් 15ක් අරන් තියෙනවා. කහ තේ හැඳි භාගයයි. කෝන්ෆ්ලවර් මේස හැඳි 1යි. බෙල් පෙපෙයි අරන් තියෙනවා ග්‍රෑම් 100 වර්ග දෙකෙන්ම 50 ඊට අමතරව ලුණු කොළ ග්‍රෑම් 50ක් අරන් තියෙනවා. ලුණු කොළ හරි ලීස් හරි කමන්නයි ගන්න. මෙන්න මේ විදිහට කපා ගන්න. ඊට අමතරව කරාපු නැටි දෙකකුයි හෙනසල් 4කුයි කුරුඳු පොඩ්ඩකුයි අරන් තියෙනවා. වෙරිච්ච මිරිස් කුඩු තේ හැඳි භාගයයි කෑලි තේ හැඳි භාගයයි. ලුණු ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. මේ විදිහට කපාගෙන තියෙන්නේ. කරපිංචා දෙහි භාගයක්. ඉස්සෝ මම ග්‍රෑම් 300 සුද්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ සුද්ධ කරාට පස්සේ ග්‍රෑම් 300 ඊට පස්සේ මේ මැදින් මෙන්න මේ විදිහට පළලා තියෙනවා. ඉතින් අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. අපි මෙන්න මේ කොටස පාවිච්චි කරන්නේ ඩෙවල් එක ලස්සන කරගන්න නැත්නම් පෙනුම වැඩි කරගන්න. අනිත් ඒවා තමයි රස වෙනුවට පාවිච්චි කරන්නේ. දැන් ඔයිස්ටර් සෝස් පාවිච්චි කරන්නේ අපි ගොඩක් වෙලාවට ඩෙවල් එකේ අවසාන හරියේදී ඒකේ රසත් එක්කම ඒකේ පෙනුමත් වැඩි වෙනවා ඔයිස්ටර් සෝස් වලින්. ඊට අමතරව අපි සුදු ලුණු ඉඟුරු මේ සුදු ලුණු නම් ඇතර වර්ග ගොඩක් තියෙනවා සුදු ලුණු. දැන් මම මේකට අරන් තියෙන සුදු ලුණු සුදු පාට එක. සුදු ලුණු වල වර්ග මගේ හිතේ සමහර රටවල වර්ග 16ක් විතර තියෙනවා. ඒ කියන්නේ රතු පාට සුදු ලුණු එක තියෙනවා, සැර සුදු ලුණු එකක් තියෙනවා, කළු පාට සුදු ලුණු එකක් තියෙනවා. පාරම්පරික එන සුදු ලුණු එකක් තියෙනවා. මේ විදිහට සුදු ලුණු වර්ග ගොඩක් තියෙනවා. ඉතින් එක එක කෑම වලට හරියටම ගන්නවා නම් ඒ වර්ග තියෙනවා. නමුත් අපි පොදුවේ සුදු ලුණු තමයි පාවිච්චි කරන්නේ. මම අරන් තියන්නේ සුදු පාට සුදු ලුණු. මම නිකන් කිව්වේ සුදු ලුණු වර්ග ගැන. මේක දැනගෙන ඉන්න. නමුත් ඒ ගැන වැඩි හිතන්න යන්න එපා. අපි එහෙනම් දැන් ඩෙවල් එක හදමු. මම දැන් ඩෙවල් එකේ පළවෙනියෙන්ම කරන්න ඕන අපි ඉස්සෝ ටික පදම් කරගන්න ඕන. සීසන් වෙන්නේ නැත්නම් තියන්න ඕන. අපි ඒකට ඉස්සෝලට එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගය. අපි ගත්තු 3-5 වඩින් භාගයක් මේකට 3-5 කුඩු එකෙන් භාගයක් මේකට එකතු කරනවා. ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. අපි පස්සේ ලුණු වල රස බලලා ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ අපි දෙහි ටිකක් මේක ගන්නවා. මේ ටික ඔක්කොම හොඳට අනලා අපි මේක පැයක්වත් අඩු ගානේ තියලා තියන්න ඕන ෆ්‍රිජ් එක ඇතුලේ. අඩුම ගානේ. ඊට වැඩි තියන්න පුළුවන් නම් වඩා හොඳයි. අපි මේක සීසන් වෙනකන් ඉතුරු ටික ලෑස්ති කරගමු. අපි ගත්තු හෙනසල් කරාපු නැටි කුරුඳු මේ ටික අපි තලා ගන්න ඕන. අපි මේකෙන් අපි කරන්නේ ඩෙවල් එකේ පුසුමද වැඩි කරගන්න. මම මේ ටික කුඩු කරගත්තා. ළඟ පියවර තමයි ඉඟුරු සුදු ලුණු ටික පේස්ට් එකක් හදාගන්න. ඔතන ඉඟුරු සුදු ලුණු පේස්ට් එක සීසන් වෙන තිබ්බ ඉස්සෝ එකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක උනොත් පොඩ්ඩක් තේ හැඳි දක් විතර අපි එකතු කරගන්නවා. එකතු කරලා පොඩ්ඩක් ඒකත් මේකත් එක්ක හොඳට කලවම් කරගන්නවා. අපි දැන් පැයක් ඉස්සෝ එක පළන් වෙන්න තියලා තියෙනවා. අපි දැන් මේකට බදින්න ඉස්සෙල්ලා ඉස්සෝ ටික අපි මේකට එකතු කරනවා ක්ලෝන් පවර් ටික. කෝන්ෆ්ලවර් එකතු කරලා කෝන්ෆ්ලවර් ටික හොඳට ඉස්සෝ එකේ දවට ගන්නවා. අපි එක මේකට එකතු කරනවා බිත්තර සුදු මදෙත්. දැන් ඉස්සෝ ටික බැද ගන්න යන්නේ. මම ඉස්සෝ බදින්න ඉස්සෙල්ලා අපි ඉස්සෝ එකට එකතු කරන්නේ කෝන්ෆ්ලවර් බිත්තර සුදු මදේ. මේකෙන් ඇත්තටම වෙන්නේ ඉස්සෝ වලට ඉස්සෙල්ලා අපි එකතු කරපු පේස්ට් එක කියන්නේ 3-5 කුඩු මිරිස් කුඩු ඉඟුරු සුදු ලුණු මේකේ තියෙන රස තෙල් එකත් එක්ක මික්ස් වෙලා මේ ඉස්සන්ගෙන් ඉවත් වෙන එක ගොඩක් දුරට අඩු වෙනවා. ඒකට තමයි
බිත්තර සුදු මදේ කෝන්ෆ්ලවර් එකතු කරේ. ඒ දෙක එකතු නොකර වුණත් මේක හදන්න පුළුවන්. මම ඉස්පිට එක බැදගෙන ඉවරයි. මෙතන ඉස්පිට එක. මම දැන් ඊළඟ පියවර මම මුලින්ම තෙල් එකතු කරනවා. හරි ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරනවා. ඊළඟට ලුණු ටික එකතු කරනවා. ඊළඟට කරපිංච ටික එකතු කරනවා. තුන පහ කුඩු ටික එකතු කරනවා. අපි කොටාගත්තු හෙනසල් කරඳු මොංගු කුරුඳු ටික පොඩ්ඩක් මේවා හැඳි ගන්න ඕන. අනිත් එක මේ ලිප තියෙන්නේ මීඩියම් හීට් එකේ. අපි ඊළඟට මේකට එකතු කරනවා බැදගත්තු ඉස්සෝ ටික. මම සුදු ලුණු ඉඟුරු පේස්ට් එක එකතු කරලා විනාඩි 2ක් ඇතුළත ඉස්සෝ ටික එකතු කරා. අපි ඊට පස්සේ ඒකට එකතු කරනවා කැලි මිරිස් ටික. කහ කුඩු ටික. දැන් මේ විදිහට ක්‍රියා බෙදෙන්න හරිනවත් එක්කම අපි එකතු කර ගන්නවා කපපු අපේ එළවලු ටික. කියන්නේ බෙල් පෙපේ ටිකයි ලුණු කොළ ටිකයි. හරි ලීස් හරි කමන්නේ. අපි බෙල් පෙපේ ලුණු කොළ එකතු කරාට පස්සේ මේක විනාඩි 5ක් විතර ලිපේ තියාගන්න. මේ ඩෙවල් එක හදද්දී මේ මිරිස් වගේ දේවල් Tamanට කැමති පරිදි වෙනස් කරගන්න පුළුවන්. මොකද නමුත් තුන පහ කුඩු ඕනට වඩා වැඩි කරගන්න එපා. මිරිස් ප්‍රශ්නයක් නැහැ. අපි දැන් ඊළඟට මේකට එකතු කරනවා අපි බෙදගත්තු වේරිච්ච මිරිස් ටික. මම බෙල් පෙපෙයි ලුණු කොළ එකතු කරාට පස්සේ හරියටම විනාඩි 5ක් තියාගත්තා. ඒ අතරතුර මම එකතු කරා බෙදගත්තු මිරිස් කලර් ටික. මම දැන් එකතු කරන්න යන්නේ තක්කාලි ටික. තක්කාලි එකතු කරන්නේ අන්තිමේටමයි. තක්කාලි හිම තව වැඩි කරගත්තට ප්‍රශ්නයක් නැහැ. මම ටික අඩුවෙන් දාගත්තා. තක්කාලි එකතු කරපු ගමන්ම මම ඔයිස්ටර් සෝස් ටික එකතු කරනවා. දැන් අපි මේක හොඳින් කලවම් කරනවා. දැන් ඔයිස්ටර් සෝස් එකතු කරලා තමයි අපි ලුණු බලන්න ඕනේ. මොකද ඔයිස්ටර් සෝස් වල ලුණු තියෙනවා. ඊට පස්සේ දැන් ඔකට පේනට ඔයිස්ටර් සෝස් එකතු කරාම මේක නිකන් දිලිසෙන ගතියක් එනවා. පෙනුමත් හොඳයි රසත් හොඳයි. මොකද ඔයිස්ටර් සෝස් නැතුව මේක හදන්න පුළුවන්. අපි දැන් ලුණු බලමු. තමයි රසායන එකතු කරගන්න. දැන් අපේ ඉස්සෝ ඩෙවල් එක හදලා ඉවරයි. ඔකටත් හදලා බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. like එකක් දාන්න. අපි එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.